වසර 100කින් වෙන්න තිබ්බ දෙයක් සාමාන්‍ය වසර 10කින් වෙන්න යන්නේ. මේක මතක තියාගන්න. ඒක ස්වභාවයේ නීතියෙන් ඔය හැම පුද්ගලයකට දඬුවම් දෙන යුගේ එනවා. අනිවාර්යයෙන්ම. ඒ වගේම මතක තියාගන්න ඡන්දේ පාවිච්චි කරේ ඔබටයි මෙවර වින්නහේ තියෙන්නේ අති දැවන්ත නොනවතින රැස්සක් වෙන්න පුළුවන්. ජනපතිවරයාට දූර කාලයේ අවසන් වීමට පෙර ඔහු විසින් ඔහු ඉවත් වෙන්න ඕන. ඔබ පුළුවන් තරම් පින් කරන්න බැරි කට්ටිය කඳුකරට ඉවත් මට කියන්න තියෙන එච්චරයි. සාමාන්‍යයෙන් මේ වගේ වචනයක් කිව්වම පොඩ්ඩක් දෙපාරක් හිතන්න. ඇයි මම එහෙම කිව්වේ කියන කාරණාව ඔබට තව ටිකක් කාලෙ බලා ගන්න පුළුවන්. මේ පිළිබඳ අවධානයෙන් ඉන්න. පින් කරා කියලාවත්, දිවුරු හිටියා කියලාවත්, යක්ෂෝ හිටියා කියලාවත්, භෞතිකවාදී රටේ තිබුණා කියලාවත්, මේ රටේ කොයි භූමිකට මොන පූජ පූජාවක් පැවතුවත්, මොන පිරිත කිව්වත් කිසිම දෙයක නවත්තන්න බැරි ස්වභාවික විපතක් ඔබට අත්දින්න වෙනවා. ළඟදී ඇත්ත ප්‍රශ්නෙට විසඳුම් සෙවිය යුතු කාලය. මේ ඇත්ත ප්‍රශ්නේ මොකද්ද කියන කිව්ව කාරණාවේදී අපිට පැහැදිලි වෙනවා මේ රට විජාතිකරණ ලක් වෙලායි තියෙන්නේ, ලක් වේගෙන යන්නේ. දරුණු විදියට ඒ කියන්නේ වසර 100කින් වෙන්න තිබ්බ දෙයක් සාමාන්‍ය වසර 10කින් වෙන්න යන්නේ. ඒක මතක තියාගන්න අංක එක. ඒක පැහැදිලිවම ව්‍යවස්ථා සංශෝධනයෙන් පසු සිදුවෙන මාස 8ක 10ක වගේ කාල සීමාව තුළ ඔබට බලා ගන්න පුළුවන්. මම මේ කියන කාරණා ඇත්තද බොරුද කියන කාරණාව. දෙවෙනි කාරණා තමයි මිනිස්සු හැම වෙලේම මේ බුද්ධහමට, සිංහල ජාතියට සහ මේ සංස්කෘතියට අත තියන ලොකු බලාපොරොත්තුවක්, මේ විනාශ කිරීම ලොකු බලාපොරොත්තුවක්, ඉතිහාස විකෘතිය තවදුරටත් විකෘති කරමින් රට තුළ ව්‍යාප්ත කරන යාම බලාපොරොත්තුවක්. ඒ වගේම බොහොම පැහැදිලිව කිය යුතුයි මහා අපේ රටේ සංඝරත්නය වශයෙන් පෙනී සිටින චීවරධාරීන් සමූහයක් ඉන්නවා. ජනතා විමුක්ති පෙරමුණ විසින් වහන කරපු, මහින්ද රාජපක්ෂලා වහන කරපු, තවත් ආගම් විසින් වහන කරපු, එතකොට අතීතයේ ඩොයිලි විසින් මහා කරපු ඒ වගේ මහා සමූහයක් ඉන්න. ඒ අතර ඇත්ත භික්ෂුන් වහන්සේත් වැඩ ඉන්නේ. මේ පිරිස මේ රටේ සම්පූර්ණ ස්වහැරිභාවයට, බෞද්ධ අඛණ්ඩතාවයට ඍජු බලපෑම් කරමින් මේ රටේ පාරිශුද්ධ බුදුදහමට දැඩි කැලලක් සිදු කරමින් මේ දැඩි ලෙස මේ රටේ බුද්ධ ශාසනය අතුරුදන් කිරීමේ ලොකු කුමන්ත්‍රණයක් සිදු වෙනවා කියන කාරණාව හැමෝම මතක තියාගන්න. මේ වෙලාවේ මට බැන්නට කමක් නැහැ. හැමෝම මතක තියාගෙන ඉන්න. මේ වගේ දේවල් මම කිව්වයි කියන එක මතක තියාගෙන ඉන්න. මම කවදාත් තොරතුරු නැතුව කතා කරන මිනිහෙක් නෙමෙයි. ඊළඟ කාරණා තමයි ආර්ථික වශයෙන් රට වැටලායි කියලා කිව්වට ආර්ථික වශයෙන් නෙමෙයි රට වැටලා තියෙන කියන කාරණාව. ඒ හුදෙක්ම මේ රට දෙකට කිරීමේ, තුනට කිරීමේ බලාපොරොත්තුවකින් යුතුව ජාත්‍යන්තර කුමන්ත්‍රණකාරයන් විසින් සිදු කරනවා කියන කාරණාව මම 2018 ඔබට මගේ වීඩියෝ බලවනම ඔබට පැහැදිලි වෙයි. බොහොම පැහැදිලිව මට කවුරු කොහොම බැන්නත් මේ රටේ ඩොලරය 180 පැනනට පස්සේ ජාත්‍යන්තර සංවිධානය විසින් ජාත්‍යන්තර ආයතන විසින් තමයි මගේ රටේ පාර්ලිමේන්තු නීති සම්පාදනය කරන්න කියන කිව්ව කාරණාව සම්බන්ධයෙන් එදා මම පැහැදිලි කිරීම කරද්දී මට ගොඩක් කට්ටිය බැන්නා. හැබැයි අද වෙද්දී ඔබ දන්නවා IMF එක ලංකාවට ඇවිල්ලා IMF එක ආවට පස්සේ ලංකාවේ අනපනත් 92ක් සම්මත වෙලා තියෙනවා කියන කාරණාව කවුරුත් අමතක කරන්න එපා. ඊළඟ කාරණා අපි යන් ඒ තමයි රට ඒක නෛතික පසුබිම මේ රට වෙනස් කරලා පස්සේ කවදාවත් නැවත නෛතික පසුබිම මේ රට වෙනස් කරන්න බෑ. මොකද අපේ රටේ මිනිස්සුන්ගේ මනසට ජන විඥාණය එකතු කරමින් තියෙනවා මේ රටේ ජාතික සංස්කෘතියක් හෝ ආගමික සංස්කෘතියක් හෝ සමාජ සංස්කෘතියක් අවශ්‍ය නැහැ කියන කාරණාව බොහොම පැහැදිලිව මිනිස්සුන්ගේ හදවතට ඒත්තු ගන්න ලෙස ජාත්‍යන්තරයේ සමහර දේවල් ඒත්තු ගන්න සිටිනවා. නමුත් මතක තියාගත යුතුයි ජාත්‍යන්තරයේ හැම රටක් පිළිබඳ විනිවිද භාවක යුතුව දකින්න ඕන. ඒ රටවල තිබෙන ස්වභාවය සහ ඒ රටවල පැවතිච්ච ස්වභාවය සහ අතිනවීන යුගයට ගමන් කරද්දී නවීන විද්‍යාවෙන් පසක් කරන කරුණු කාරණාත් එක්ක ඔවුන් නිරාගමික වුණාට අපේ වගේ රටක පැහැදිලි විද්‍යාවෙන් පසක් වෙන ධර්මතාවයක් මගේ රටෙන් උදුරා දමන්න උත්සාහ කරනවා නම් ඒකට ස්වභාවය අනිවාර්යෙන් උත්තර දිය යුතුමයි. ඒ නිසා ජාත්‍යන්තර නීති කුමක් වුණත් ඒ ප්‍රජාතන්ත්‍රවාදී හෝ සමාජවාදී කියන තැනට එන්න පුළුවන්. හැබැයි අමතක කරන්න එපා ඔය කියන සමාජවාදී නීතියවත් ඔය කියන ප්‍රජාතන්ත්‍රවාදී නීතියත් අභිබවාලන්න බෑ කවදාවත්ම ස්වභාවයේ නීතිය. ඒ නිසා ස්වභාවයේ නීතියෙන් ඔය හැම පුද්ගලට දඬුවම් දෙන යුගේ එනවා අනිවාර්යයෙන්ම. ඒ වගේම මතක තියාගන්න ඡන්දේ පාවිච්චි කරේ ඔබටයි මෙවර වින්නහේ තියෙන්නේ. ඔබ දැක්කා 2019 මම ගෝඨාභය රාජපක්ෂ එළවනවා මිනිස්සු එකතු වෙලා කියලා කියද්දි මිනිස්සු විනා වුණා. එතකොට මම කිව්වා ලෝකේ යුද්ධ ගැටුමක් ඇති වෙනවා, ප්‍රබල යුද්ධ ගැටුමක්, ලෝක යුද්ධයකට සමාන දෙයක් කියන කාරණා දැන් ඔබට පැහැදිලි ඇති නේටෝ එක සහ රුසියාව අතර. ඒ වගේම ඊශ්‍රායලයේ මුස්ලිම් වරුත් අතර සමස්ත ආසියානු කලාපයේම ලොකු යුද්ධ ගැටුමකට යනවා. ඒකම ජපානයේ, චීනය සහ තායිවානය කියන රටවල්. ඒ කියන්නේ කලාපීය වශයෙන් අපි බොහෝ කලාප තුනේම යුද්ධ ඇති වෙන ඇමරිකාව හැර. ඉතින් මේක තමයි යුද්ධ ගැටුම් වල ආරම්භය කියන කාරණා මතක තියාගන්න. මම 2019 කියදී මිනිස්සු මට hina වුණා. නමුත් ඒ දේ ලෙසම වෙලා තියෙනවා කියන කාරණා මතක තියාගන්න. මෙවර
ජනපතිවරයාට දූර කාලය අවසන් වීමට පෙර ඔහු විසින් ඔහු ඉවත් වෙන්න ඕන. එහෙම නැතිනම් අනිවාර්යයෙන්ම ඔහු මේ රට සිංහල බෞද්ධ රටක් විදිහට පිළිගන්න ඕන. සිංහල බෞද්ධ රටක් වශයෙන් පිළි අරගන්න ඕන. ඒ වගේම ඊට අවශ්‍ය නෛතික පසුබිම සාරව හදන්න ඕන. ඒ වගේම මේ රට යම් කිසි විදියට කිසිම දවසක මේක වෙනස් නොවන එක මේ රට කිසිම ආකාර කවුරුත් වෙනස් කරන්න බැරි වෙන විදියට ආගමික පසුබිම මත නැවත නිර්මාණය කරන්න ඕන. එහෙම නොවුනොත් ඔහුගේ රාජ්‍ය ධූරය ඔහුට අයිමි වෙනවා. ඔහු පිළිබඳව මම වෙනම කතාවක් කියලා තියෙනවා. ඒ කියන්නේ ඔහු කියලා මම කියන්නේ අනුර කුමාර දිසානායක කියලා මම කියන්නේ නැහැ. හැබැයි මම බොහොම පැහැදිලිවම කියලා තියෙනවා මේ රටේ ඊළඟ රාජ්‍ය නායකයා මම කියන චරිතය නොවුනොත් අනිවාර්යයෙන් මේ දේ වෙනවයි කියන කාරණාව මම පැහැදිලි කිරීමක් කරලා තියෙනවා. ඒ නිසා ඔබ බලාගෙන ඉන්න මේ දේ වේදන වේද කියන කාරණා බලාගෙන කොහොම වුණත් ස්වභාවයේ දැඩි විපතකට ඔබ මුහුණ දීමට නියමිතයි. එය කුමක් වේද කියන කාරණා මම දන්නේ නැහැ. මම මේ වගේ අනුතුරු ඇඟීම් තුනක් ඔබට කරන්නම්. සමහර විට එය මුහුදු ගොඩ ඇලීමක් වෙන්න පුළුවන්. තව සමහරක් විට අති දැවැන්ත නොනවතින වැස්සක් වෙන්න පුළුවන්. තුන්වෙනි කාරණාව තමයි අධික ලෙස වියලීමකට රට භාජනය වෙන්න පුළුවන්. මේ කරුණු කාරණා තුන වෙන්න පුළුවන්. ඊට අමතරව රටේ අඛණ්ඩ භූමිකම්පා රැල්ලක් සිදු වෙන්න පුළුවන්. නීතිය වපුරන දෙයක් වෙන්න පුළුවන්. මේ රාජ්‍ය අතර දරා ගන්න බැරි ලෙස තීව්‍ර වෙන ස්වභාවික විපතක් බවට පරිවර්තනය වේවි. නැවතත් මම කියන්නම් මුහුදු කොට ගැලීමක් වෙන්න පුළුවන්. අධිකව කිසි කෙනෙකුට පාලනය කරගත නොහැකි වර්ෂාවක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අධික සූර්යාගෙන් නිකුත් වෙන බොහෝ කිරණත් එක්ක අධික උෂ්ණයක් නැත්නම් වියලි කාලගුණයක් වෙන්න පුළුවන්. අඛණ්ඩ භූමිකම්පා එක දිගට රට තුළ වෙන්න පුළුවන්. අවසාන කාරණා සුළි කුණාටුවක් වෙන්නත් පුළුවන්. කරුණු කාරණා පහක් තියෙනවා. කැමැතික ඔබ තෝරගන්න පුළුවන්. ඔබ තෝරගත්ත මේවර අනුර කුමාර දිසානායක. ඒ නිසා අපි බලමු අනුර කුමාරට සබාදහමත් එක්ක හැප්පෙන්න පුළුවන්ද කියන කාරණාව. ඔබ පුළුවන් තරම් පින් කරන්න බැරි කට්ටිය කඳුකරට ඇවිල්ලා ජීවත් වෙන්න. මට කියන්න තියෙන එච්චරයි. සාමාන්‍යයෙන් මම ඒ වගේ වචනයක් කිව්වහම පොඩ්ඩක් දෙපාරක් හිතන්න. ඇයි මම එහෙම කිව්වේ කියන කාරණාව ඔබට තව ටික කාලෙ බලා ගන්න පුළුවන්. එතකොට මේක නවත්තන්නේ කොහොමද කියන කාරණාවොත් මම නවත්තන විදිය ඔබට කියන්නේ නැහැ. නවත්තන විදිය මම අනිවාර්යයෙන්ම දන්නවා. හැබැයි මම කියන්නේ හේතුව තමයි ඔබ තෝරාගත් මාර්ගයෙන් ඔබට අනිවාර්යයෙන්ම ඔබට වැරදුනා කියන කාරණාව ඔබ තේරුම් ගන්න ඕනේ. එහෙම නැත්නම් මේ රට කවදාවත් හදන්න බෑ. සමහර හැම වෙලේම කියන්නේ රාජ්‍ය නායකයාට පහදා දෙන්න උත්සාහ කරා. රාජ්‍ය නායකත්වය කවදාවත් ඒක පිළිගත්තේ නැහැ. ජනතාවට ඒතු ගන්නන්න දැන් උත්සාහ කරන්නේ. ඒ නිසා ජනතාව ගොඩක් මේ පිළිබඳ අවධානයෙන් ඉන්න. පින් කරා කියලාවත්, දිවුරු හිටියා කියලාවත්, යක්ෂෝ හිටියා කියලාවත්, භෞතිකවාදී රටේ තිබුණා කියලාවත් මේ රටේ කොයි භූමිකට මොන පූජ පූජාවක් පැවතුවත් මොන පිරිත කිව්වත් කිසිම දෙයක නවත්තන්න බැරි ස්වභාවික විපතක් ඔබට අත්දින්න වෙනවා ළඟදීම. දවස කියන්නේ හේතුව එසේ නොවන එක්තරා කාරණාවක් තියෙනවා. ඒ කාරණාව තමයි මගේ රටේ විදාය ක්‍රමය අහුසි නොකර තිබිය යුතුයි සහ මේ රට මේ විදිහටම ඕන කෙනෙක් පවත්වාගෙන යන්න පුළුවන් රට ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේ රට වෙනත් දේශපාලන අරමුණු සඳහා රට බෙදීමට අවශ්‍ය කරුණු කාරණා රට තුළ ස්ථාපනය වීම කියන කාරණා එකක් හෝ රට තුළ සිදු වෙනවා නම් අනිවාර්යයෙන්ම මේ විපත් වලට ස්වභාවය ඔබට උත්තර දෙවි. ඒකට අපිට කරන්න දෙයක් නෑ. අපි දන්නේ නැහැ. එහෙම දෙයක් අනිවාර්යයෙන්ම වෙන්න තියෙනවා කියන කාරණා මතක තියාගන්න. මොකද මේක සිංහල බෞද්ධ රටක්. ඒ සිංහල බෞද්ධ රටෙන් උතුම් බුදු ශාසනය අතුරුදන් කිරීමේ කුමන්ත්‍රණයක් සිදු වෙනවා කියන කාරණාව මම අද මේ කියන 2001 ඉඳලා කියන්නේ. නිසා මේක කවුරු කෙනෙක් කියන මේ අනෝචිලා අද ඇවිල්ලා කතා කරනවා කියන කාරණාව කියනවා නම් ඒක ඉතින් ඔවුන්ට සිදුවෙච්ච වැරදීමක් මිසක ඔවුන් නොදන්නා කමන කියන කාරණාවක් මිසක මම අදී කියන කාරණාවක් නෙමෙයි. නිසා රට ඇෆ්ගනිස්තානය, පාකිස්තානය, ඉන්දියාව, නේපාලය, ඊට පස්සේ ඉන්දුනීසියාව, ඒ වගේ බොහෝ රටවල් වලින් උදාහරණ ඉරානයෙන් පවා හරි බොහෝ බලගතු මේ රාජ්‍යයක් අපේ මේ බෞද්ධ රාජ්‍යයක් වශයෙන් තිබුණු ඒ වගේම බංග්ලාදේශ කියන රටවල් වලින් බුද්ධ ශාසනය අතුරුදන් වෙලා තියෙන්නේ. ඒතර එවැනි ඉරණමකට අපිට අත් වෙන්න තියෙන්නේ. එවැනි ඉරණමක් අපිට අත් වෙන්න තියෙන නිසා මෙවර මම හිතන්නේ නැහැ සබාදහම නිකන් ඉදී කියන කාරණාව. ඒ නිසා ඔබ ගොඩක් පරිස්සම් වෙන්න. ඔබ ගත තීන්දුව හරිද වැරදිද කියලා මම දන්නේ නැහැ. ඔබ කතාවට රැවටෙන જાතියක්, රූපයට රැවටෙන જાතියක්, රැල්ලට අසුර જાතියක්. ඔබට මිනිස්සු කියන්නේ ඔබ බුද්ධිමත් කියලා, මිනිස්සු කියන්නේ ඔබ උගත් කියලා. ඔයාලා හිතනවා සබාදහම කියලා දෙයක් නැහැ කියලා. ඔබ හිතනවා
දෙවියෝ නැහැ කියලා ඔබ හිතනවා, යක්ෂයෝ නැහැ කියලා ඔබ හිතනවා, බුදුදහමට මොන දේ කරත් අපිට කර්මයේ ඵල දෙන්නේ නැහැ කියලා ඔබ හිතනවා, කර්මය සහ කර්මඵලයේ ඵල දෙන්නේ නැහැ කියලා. ඒ නිසාම තමයි මම කියන්නේ දේශපාලඥයා වෙනස් කරන්න බෑ, මිනිස්සු වෙනස් වෙනවා. මිනිස්සු වෙනස් වෙන්නේ ස්වභාවික විපත් වලින්. ඒ නිසා ඒට අවශ්‍ය පරිසරය බොහොම ඉක්මනට සැකසෙනවා කියන කාරණා මතක තියාගන්න. එහෙම නොවුනොත් මේ රාජ්‍යත්වය අනිවාර්යයෙන්ම එහෙම නොවන්නට නම් ඒ රාජ්‍යත්වය අනිවාර්යයෙන්ම සුදුසු පුද්ගලයෙක් මේ රටේ සොයා බලා ඔහු රාජ්‍යත්වයේ ඉඳවන්න. ඒ තමයි රටේ සැබෑ ව්‍යවස්ථා වෙනසකට අත්පත් වෙන දවස. එතනින් පස්සේ මගේ රටේ පූර්ණ ව්‍යවස්ථා සංශෝධනයක් සිදු වේවි. එදාට මේ රට ලෝකයේ අග්‍රගණ්‍ය වූ ශ්‍රේෂ්ඨතම වූ රාජ්‍ය බවට පරිවර්තනය වේවි. ඒ කෙසේ වන්නේද කියන කාරණා මම දන්නේ නැහැ. මම කියන්නේ මගේ නිර්ණායකට අනුව මම දෙන අවසාන ප්‍රකාශය වෙන්නත් පුළුවන් මේක. ඒ නිසා මතක තියාගන්න, කවුරුත් බය වෙන්න එපා. මම කියන දේවල් ගණන් ගන්න එපා. මම පිස්සෙක් අනාවැකිකාරයෙක් ඉදිරියේ දකලා මම තනිකරම අයින් කළා දාන්න. නමුත් කිව්ව දේ හොඳට මතක තියාගන්න. අදට අනුර කුමාර දිනලා සති දෙකක් වෙනවා. ඒ සති දෙක ඇතුළත සිදුවෙන සමහර සංසිද්ධි මම බොහෝම හොඳට අවධානයෙන් බලාගෙන තමයි මම මේ ප්‍රකාශය ඔබට දෙන්නේ. ඒ නිසා මතක තියාගන්න, මහා සංඝරත්නය රවටෙන්න පුළුවන්. මහා සංඝරත්නය කියන ඇත්ත වික්ෂුන් වහන්සේලා උතර නැහැ. ඒ නිසා බය නැතුව මම මේ ප්‍රකාශය දෙන්නෙත් ඒකයි. ඇත්ත වික්ෂුන් වහන්සේලා නම් ත්‍රිපිටකය ගැන අපි කතා කරපු කිසි ප්‍රශ්නයක් නැහැ. මම ඕන වෙලාවක ඒ පිළිබඳව කතා කරන්න කැමතියි. කොයිතරම් වූ ස්වාමින් වහන්සේලා ඉදිරියේ අභිමුව දනගසා වැඳ නමස්කාර කොට මේ රටේ මෙන්න මේ දේවල් කරනවා කියලා කිව්වට කරන කාරණා නොකරන කාරණා පිළිබඳව මම දන්නවා. කරන කාරණාව තමයි මේ රට තවත් රටක් බවට පරිවර්තන නැත්නම් ප්‍රාන්තයක් බවට පරිවර්තනය වෙනවා. ඒ එසේ වී කෙටි කාලයක් යද්දී මගේ රට දෙකට කැඩෙනවා. ඊට පස්සේ ඔවුන් අපේ කොටස අත්හැරලා ඔවුන්ගේ කොටස ඔවුන් ඉන්දියන් සාගරයේ පාලනය උදෙසා පාවිච්චි කරනවා කියන කාරණා මතක තියාගන්න. එසේ සිදුවන ඉඩ නොදී රැකබලා ගැනීම ඔබේ වගකීමක් වුණත් ඒ පිළිබඳ අපි තොරතුරු ඔබට නිතර ප්‍රකාශ කර සිටියත් ඔබ කම්පදොයිතු කොට නොදකා අපේ වචනය නොසලකා ඔබ මේ රට ගැන, ජාතිය ගැන, ආගම ගැන, සිරිත් ගැන, සදාචාරය ගැන, පැවැත්ම ගැන තවත් විදිහට කතා කරොත් කර්මය සහ කර්මඵල ගැන නොදන්නා කාලකන්ණි ජාතියක් බවට පරිවර්තනය වීම සබා දහම ඔබට දනුවම් කිරීමට තීරණය කොට ඇත කියන කාරණා තමයි මට කියන්න වෙන්නේ. මේ රටේ මහා බලවත් යුග පුරුෂය වශයෙන් වෙදමහත්තුරු කණ්ඩායමක් මට නිතර බයිනවා. ඔන්න පුළුවන් නවත්තලා බලන්න. මේක අභියෝගයක් නෙමෙයි, පුළුවන් නවත්තලා බලන්න. මේ වෙන විපත් මම දවස කියන දිනේ ගණනය කරේ නෑ. මම කාරණාව සිදු වෙනවා. මම දිනේ කියන්නම් හරියටම ගණනය කිරීම කළා. මෙන්න මේ කාර්ය තමයි මේක වෙන්න තියෙන්නේ කියලා. එසේ කියන්න හේතුව තමයි අපේ රටේ මිනිස්සු හැම වෙලේම අනුත්විලක් කියන චරිතයේ පිස්සෙක් විදිහට ආමන්ත්‍රණය කරා. නමුත් මම මේ කියන දේ හොඳ අවධානයෙන් ඉන්න. මගේ රට කවදාවත් විනාශ වෙන්න බෑ. මගේ රට බුද්ධ ශාසනය මගේ රටෙන් අතුගා දමන්න දෙන්න බෑ. ඒ නිසා මම හිතන්නේ සබාදාම මේ වෙලාවේ දරුණු තීරණයක් ගත්ත විදිහට තමයි මට හිතෙන්නේ, මට හැඟෙන්නේ. ඒක ඔබට පැහැදිලි වෙයි තව ටික දවසක් යන කලින්. සමහර විට මගේ රටේ වැව්වමුණු මහා ජලාශ කඩාගෙන යන යුගයක් ආරම්භ වෙන්න පුළුවන්. කඳුකරේ සමහර ප්‍රදේශ දැඩි ලෙස තෙතබරිත වී පහත් බිම් මඩෙන් යට වෙන්න පුළුවන්, ආයාම් සිදු වෙන්න පුළුවන්. බය වෙන්න එපා. මේ රටේ රාජ්‍ය නායකයා ඔබව බේරගයි. ඔහුට පුළුවන් මේ ඔබව බේරගන්න. ඔහු බේරගයි. මම හිතන හොඳ සමාජවාදී කඳුරක් නිර්මාණය වෙලා තියෙනවා. ඔවුන්ට ලෝකෙ උදව් තියෙනවා. ඔවුන් ගාව සල්ලි තියෙනවා. බලය තියෙනවා. නීතිය තියෙනවා. නීති ආධිපත්‍යය තියෙනවා. පොලිසියක් තියෙනවා. හමුදාවක් තියෙනවා. අධිකරණ පද්ධතියක් තියෙනවා රට තුල. මම විශ්වාස කරන හැමදාම සෝබාදහම නීතිය. ඒ නිසා අත තියන්න එපා අනතුරු අඟවනවා. මම අත තියන්න එපා බුද්ධ ශාසනයට, අත තියන්න එපා මගේ රටට, අත තියන්න එපා මගේ රටේ ව්‍යවස්ථාවට, අත තියන්න එපා විදාය ක්‍රමයට, අත තියන්න එපා සිංහල ජාතියට, අත තියන්න එපා මගේ රටේ සංස්කෘතියට, අත තියන්න එපා මගේ රට දෙකට කඩන්න. එහෙම කළොත් මේ විපත් හැම දෙයකටම ඔබට මුහුණ දෙන්න වේවි. මං අනතුරු අඟවනවා නැවතත් මේ දේ වෙන්න දෙන්න එපා. මං අනතුරු අඟවපු හැම දෙයක්ම අවුරුදු ගාණක් තිස්සේ ඔබ අධ්‍යයනය කළා මේකට ඔබ තීරණයක් ගන්න. එහෙම නොවුනොත් අපිට ලොකු විපතක් වේවි. රටේ බොහෝ ඉඩකඩ, බොහෝ තැන්, බොහෝ ලෙස විනාශ වෙලා යාවි. ඔබ නොසිතන වෙලාවක, ඔබ නොසිතන මොහොතක, ඔබ නොසිතපු දවසක එය ගලවා ගැනීමට මම මේ වෙරදරව්වත් මටවත් කිසි දෙයක් කරන්න බෑ. මොකද මම සාමාන්‍ය වෙද මහත්තයෙක්. මම මොනව ගන්නද? මට පුළුවන් ඔය ලෙඩක් වුණොත් සුවපත් කරන්න. ඒකත් තව ටික දවසකින් මම නවත්තන්න තීරණය කරලා තියෙන්නේ. කොහොම වුණත් මම අනෝද සිල්වා කියන දේ ගැන හොඳින්
විමසෙල්ලෙන් අහගෙන ඉන්න. ඒකම රටේ දියසෙල්ල ගොඩක් ඉන්නවා. මම හිතන්නේ මට බයින දියසෙල්ල මම ගැන කතා කරන දියසෙල්ලලා ඉන්නවා. ඒතකොට මේ රටේ වෙද මහත්තුරු ඉන්නවා, මහා බලවත් මිනිස්සු ඉන්නවා, හැමදේම දන්න මිනිස්සු ඉන්නවා, මහා උගත් මිනිස්සු ඉන්නවා, බුද්ධිමත් මිනිස්සු ඉන්නවා, වියතුන් ඉන්නවා, ආචාර්යවරු ඉන්නවා, මහාචාර්යවරු ඉන්නවා, කතිකාචාර්යවරු ඉන්නවා. බයිතන්නේ ජාතිය ගැන දන්න මිනිස්සු ඉන්නවා, ආගම ගැන දන්න මිනිස්සු, සංස්කෘතිය ගැන දන්න මිනිස්සු, සදාචාරය ගැන දන්න මිනිස්සු ඉන්නවා. ඒ කියන්නේ මහා පුදුම සංකල්ප දන්න මිනිස්සු. ඒ කියන්නේ ජීවිතයේ කිසිම ඒ කියන්නේ මම හිතන්නේ මහා පරතරට ආපු මිනිස්සු. මම හිතන්නේ ඒ කාලේට මුනිවරු ඍෂිවරුන්ටත් වඩා ඉහළට ආපු මිනිස්සු ලංකාවේ ඉන්නවා. ආසින් ගමන් කරන්න පුළුවන්, වැසිවස්සන්න පුළුවන්, එක විවිධ දේවල් කරන්න පුළුවන් මහා ප්‍රඥානන් වහන්සේලා ඉන්නවා මගේ රටේ. පුළුවන් නම් ඔය විපත නවත්තලා බලන්න. පුළුවන් නම් අත තියලා බලන්න, පුළුවන් නම් නවත්තලා බලන්න, පුළුවන් නම් නවත්තලා බලන්න. ආපහු කියනවා මේ බලවත් සියලු දෙනාටම ආරාධනා කරනවා. ඔක්කොම එකතු වෙලා හරි ගමන්නේ. පුළුවන් නම් මේ විපත නවත්තලා බලන්න. එහෙම නොවෙනවා නම් අඬු කුමාර දිසානායක මහත්තයා අපි ගෞරවයෙන් ආරාධනා කරනවා පුටුව තියලා යන්න මේ වගේ දේවල් කරන්න එපා කියන කාරණා.